දවසක් හැමෝටම. අද බලන්න අපි වෙලා හානවා. මේ බලන්නකෝ මං ඔයාලට ගත්ත එක්කෙනෙක් පෙන්නන්න. මේ අපේ චූටි චූටි පැටියා. කෝ හායි කියන්. සුදු පුතා. හායි. ඔන්න මඩේ අද නටනවා. අයියයි මල්ලි අප්පච්චි ලොකු අත්තයි අද වෙලේ. ඉතින් මේ ටික ඔක්කොම අද හාන්න ඕන. වී දාන්න තමයි හදන්නේ. මේ විදිහට බලන්න හානවා. අන්න චූටි නනවා. ඔන්න බව්වත් ඇවිල්ලා මේ. අර අපේ බව්වත් ඇවිල්ලා දම්ලලත් එක්කම බව්ව ඇවිල්ලා. බලන්න. බව්ව දුවයි පුතා ඇදගෙන යයි බව්ව ඈ. ඔන්න ඉතින් අපේ වෙල හානවා. වී දාන්න තමයි අපි හදන්නේ. මේ ඔක්කොම ටික අර ඔක්කොම ටික හාන්න තියෙනවා. ඒ කෑල්ලම තියෙනවා හාන්න. ඔන්න ඉතින් හානවා. මේ දෙන්න නම් හරි ආසයි මඩේ නටන්න. මාර ආසයි. ඔන්න ඉතින් මං ඉක්මනට ගොඩට ආවා බබාලා දෙන්නත් අරගෙන. පොඩි වැස්සක් යනවා. ඉතින් ඒ හින්දා ඉක්මනට එයාලා දෙන්නව අරගෙන ගියා. තාම හානවා. ඔන්න ඉතින් හානවා. තව තියෙනවා හාන්න. ඒ ටිකත් හාලා ඉවර කරනවා. අන්න අප්පච්චිත් ඇවිල්ලා විටක් කන්න තමයි මේ හදන්නේ. ඉතින් එයා විටක් කනවා. වෙලේ තව හාන්න තියෙනවා. ඒ ටිකත් තව ටික වෙලාවක් යනකොට හාලා ඉවර වෙනවා. එහෙනම් ඉතින් හැමෝටම ජය වේවා.